සිට මේ සිට මැරී අන් අය නම් එසේ නෑ. ඉන්පසු කීප දින මාළිගයේ අන් අයට පෝරෙන් දර පලන්නා සමග කතා කළා. දෙදෙනා විසුළු විසුළු කරමින් සතුටු වෙන තරමටම මේ දෙදෙනා අතර මිත්‍රත්වය ගොඩ නැගුණා. දර පලන හරකා ඉතාම කඩ රස. ඒ වගේම පුදුම සුන්දර සිතක් ඇති කෙනෙක්. ඔහු හා බියෙන් සැකෙන් තොරව කුළුපග වී කතාබස් කිරීමට නොහැකි වීම හිතට හරිම අපහසුතාවයක් ගෙන දෙනවා. සිටු කුමරේ සෑම දිනකම ඇවිත් මා සමග කතා බස් කරනවා. මේ මැදුරේ කාට හෝ එය දැනුණොත් මාත් මාගේ රාජකාරියත් අවසන් වෙනවා. මේ රක්ෂාව නැතුව මගට කාගේ සරණ? ඒ නිසා ඔබ යුතුවම.